නබ නබ. අතර බ. කටේ කුඩු කරන්නේ නෑ ආයි හොඳයි. ඔව් ඔව්. ඔය ගත්තම අවුල්. අන්න එහෙම. වතුර හරියන්නේ නෑ මේ කියන්නේ. අන්න අඩෝ අන්න ඉවරයි. ඉවරයි බං. ආ ආ බකට් එක දෙන්න. මෙහි කරයි දන්නේ නෑ මෙහෙට. ගහන්න ගහන්න. නේ? ගහන්න. ඔතෙන් තව එකක් දෙන්න. මම එක ෂොට් එක හරි. ඕකෙන් දෙන්න මේ 10ක් විතර. හොඳ වැඩ ගන්න ඔක්කොම නේ. නෑ? හොඳ වැඩ ගන්න ඔක්කොම නේ. බොහොමත් ඇදලා ගනි පොඩ්ඩක් කිට්ටුවක් උඩ කාලා. බටද ගන්න නේ. අන අරු කියන ගණන් මගේ වගේ කන මං වගේ කන මං වගේ කන. බෙදියා බලන් ඉන්නේ හොඳ. බලපන් කකුල තියන් ඉන්නේ විදිය. ඌ බලන් මෙහෙම හොඳ වෙලා කොහෙද තියෙන්නේ කියලා. බලනා කියන උඹ හොඳ වෙලා කොහෙද කියලා බලන් ඉන්නේ. පෙන්නපන් ඒ. හොඳ වෙලා පෙන්නපන්. අන්න අන්න දැක්ක යන්. ඉල්ලනවා හොඳ වෙලා පෙන්නන්නේ. පෙන්නපන් ඒ. හරිම ගලවපන් ටක් ගාලා. ඌ කියන්නේ මගේ ජාතියෙකුත් ඉන්නවා මේ කට්ටිය. නෑ ඌ වද දෙන්නේ නෑ මචං. ඌ කරදරයක් කරන එකෙක් නෙමෙයි. මෙච්චර නැත්තම් ඔහොම ඉන්නේ නෑ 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 පින් බලලා එක විදියක් විදියක් කළා නෑ. ගලක් ඔය ගලෙන් ගහනවා හොඳේ. අන්න අතන වතුර එක. ඒ ඒ අර වැව් වලින් කතා ගහන ගල් වලින් අඹ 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 පොත්තක් තිබිලා අඹ පොත්තක් තිබුණා. කොහොම ඌට ඉවා එන විදිය නේ. ගිනි කූරක් ගන්නවා බං ඕකෙන් අල්ලලා. ඔය ඇඟිලි නැතුනොත් ඔක්කොම කරලා ඉවරයි. ඇඟිලි නැති වුණොත් කාලා ඉවරයි මොකද. මැරෙනවා කියලා. ආ බකට් එක මෙහෙ දෙන්න. නෑ නේ ඌට ආයි කොහෙන් වතුරක් දෙන්න දැන් කොහොම වතුර දෙන්නේ ආයේ? අර කරන් දෙන්න. අර කේන්. අර කරන් දෙන්න ආ අප්පට ගියා කියන්නේ. අර කේන්. අර කරන් එන්න අර. දැන් ඉතින් කොහොම වතුරද? අර අරන් එන්න. ඔන්න එනවා. ඔන්න බකට් එක ගන්න එන්නේ දැන් හොඳේ. ඈ? ඔක යන්න. බකට් එක ළඟට එන්නේ දැන්. කාගන්න නෑ හොඳයි. ඔන්න බලපන් බකට් එකට. නෑ පා ගන්න. තව පොල් කොලයක් ඉතුරු වෙලා ගියා. කන්න බෑ එක එකක්. ඊ. ඔක යන්න. ආ ආ ඕක තියලා යන්න. අරන් යන්න. බුදු යන්නේ නෑ නෑ. ඌ එහෙම කරදරයක් කරන්නේ නෑ. කරන්න හරිය. හවස අතෙන්ට එනවනේ. එහෙම එක. එනකොට ටක් ගාලා කවර ගහ උඩටම නගින්න. දැන් එන්නේ නෑ ආයි වතුර බොන්න ඕක.